13 වෙනි පාඩම contractions. contractions කියනවා හකුලලා ලියනවා. එහෙම නැත්නම් අපි ලොප් කරනවා කියනවා. ඒ කියන්නේ කෙටි කරනවා කියන එක. ඔබට ඉංග්‍රීසි භාෂාවේ විශේෂයෙන්ම ඉංග්‍රීසි කතා කිරීමේදී මේ කෙටි කර ලිවීම වැදගත් වෙනවා. ඉතින් 6 ශ්‍රේණියේ දුවා දරුවන්ට මේ සම්බන්ධයෙන් පාඩමක් පෙළ පොතට ඇතුළත් කරලා තිබෙනවා. ඉතින් ඒ නිසායි අපි මේ සම්බන්ධයෙන් පාඩමක් ඔබට ගෙන එන්නේ. contractions. ඒ කියන්නේ කෙටි කරලා ලියනවා. ඒ කියන්නේ අපි කියනවා වචන දෙකක් එකතු කරලා ඒක කෙටි කරනවා. දැන් බලන්න මේ දීලා තියෙන උදාහරණ I am කියන එක අපි I'm කියලා කෙටි කරලා තියෙනවා. I am I'm. එතකොට අකුරු අඩු වෙනවා වගේම තමයි උච්චාරණයත් වෙනස් වෙනවා. දැන් I am කියන එකේ ඒ අකුර අඩු වෙනවා. ඒ වගේම තමයි උච්චාරණය වෙනස් වෙනවා. I am I'm. I have නම් I've. I will නම් I'll. He is his. She is she's. It is its. What is what's. දැන් අපි අහනවා what is your name කියලා අහන්න ඕන නම් what's your name. දැන් බලන්නකො ඒක බොහොම පහසුයි. දැන් what is your name කියලා අපි අහනවට වැඩිය what's your name කියලා අහන එක පහසුයි. එතකොට මොකද වෙන්නේ? අපි අර ඉංග්‍රීසි භාෂාවේ උච්චාරණ රටාවට අනුගත වෙනවා. එතකොට 6 ශ්‍රේණියේ ඉඳලා මුල ඉඳලා ඉංග්‍රීසි කතනය සහ ලේඛනය ඉගෙන ගන්න ඔයාට වැදගත් වෙන පාඩමක් තමයි මේක. මොකද ඔබ ඉංග්‍රීසියෙන් ලියලා තියෙන ඔබේ අච්චු පොතේ තියෙන ඒ සටහනක් එහෙම නැත්නම් ඒ ඡේදයක් බලනකොට ඔබට මේ contracted form එකෙන් වචන තියෙන්න පුළුවන්. දැන් I'm කියලා තියෙන්න පුළුවන්, I've කියලා තියෙන්න පුළුවන්. එතකොට ඔබ දන්නේ නැත්නම් මේ I've කියන්නේ මොකක්ද කියලා ඔබට ඒක අමාරු වෙනවා පාඩම ඉස්සරහට කරගෙන යන්න. එතකොට මේ දේවල් බොහොම පහසු විදියට පෙන්වන්නට ඉතාමත් අවශ්‍ය දේවල්. දැන් බලන්න cannot. cannot කියන එක can't. do not don't. does not doesn't. did not didn't. have not haven't. let us let's. that is that's. දැන් අපි this that පාඩමේදී අපිට that කියන එක හම්බුණා. එතකොට that is වෙනුවට අපිට that's කියන්න පුළුවන්. we are. they are there. එතකොට මේ විදියට ඔබට කෙටි කරන්න පුළුවන්. දැන් බලන්න ඔයාට තවත් මේක පහසු වෙන්න උදාහරණ කීපයක් දීලා තියෙනවා. දැන් බලන්න we are sad. දැන් මේක මේ ඉරි ඇඳිලා තියෙන කොටස තමයි අපිට කෙටි කරන්න පුළුවන්. එහෙම නැත්නම් contract කරන්න පුළුවන්. we are sad. මේකේ we are කියන එක we are sad. he is happy. he is happy. it is a nice day. it's a nice day. we are at home. we are at home. let us play a trick. let's play a trick. we do not go to the palace. we don't go to the palace. he did not cry. he didn't cry. I am at the palace. I'm at the palace. එතකොට බලන්න මේ contract වෙච්ච විදිය. ඒ වගේම තමයි ඔබට තවත් විශේෂයක් මතක් කරනවා. ඔබ මේ පාඩම් අධ්‍යයනය කරද්දී විශේෂයෙන්ම ඩික්ෂනරි එකකුත් ළඟ තියාගන්න. මොකද හැම වචනෙන් වචනෙටම ඔබට සමහරවිට මතක තියාගන්න අමාරු වෙනවා, අල්ල ගන්න අමාරු වෙනවා. ඒ වෙලාවට ඔබ ඩික්ෂනරියක් ළඟ තියාගන්න. එතකොට ඔබ 6 වසරේ ඉඳලා ඉංග්‍රීසි ඉගෙන ගන්න පටන් ගන්න කෙනෙක් විදියට ඔබ අඩුම තරමින් මේ 6 ශ්‍රේණිය තුල මාස 6ක්වත් මේ ඩික්ෂනරි එකක් පාවිච්චි කරන් ඉගෙන ගන්නට ඕනේ. එතකොට ඔබට බොහොම පහසුයි තනිවම ඉංග්‍රීසි කියවලා තේරුම් ගන්න.